අයිබෝවන් කියලා පිළිගන්නවා දත් ඕගොල්ලන් හැමෝම. අද මම අරගෙන ආවේ ඕගොල්ලන්ට පොඩ්ඩන්ට හදලා දෙන්න පුළුවන් පළතුරු බීම වර්ග 5. අපි පළතුරු 5කින් රස 5ක් හිටින විදිහට මේක හරිම ලේසියෙන් හදා ගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් මම අරන් තියෙන පළතුරු වෙනුවට වෙනත් පළතුරු එකතු කරලා මේ විදිහටම හදා ගන්න. එහෙම නැත්නම් බබාගේ වයස අනුව බබාගේ රස අනුව වෙනස් කරලා හදා ගන්නත් පුළුවන්. ඕගොල්ලන් මේ වීඩියෝ එකෙන් අදහසක් ගන්න. පළතුරු වලින් කොහොමද ඉක්මනින්ම රසට බීම එකක් හදාගන්නේ කියලා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට තියෙන පළතුරු වර්ග එකතු කරලා මේ විදිහට බීම එක හදාගන්න අපේ පොඩ්ඩන්ට. ඉතින් මේ තියෙන්නේ අපි මුලින්ම හදන එක. පළවෙනි එකට මම අන්නසි එකතු කරලා හදන්නේ. අන්නසි එකේ ටිකක් සමහර බබාලට උෂ්ණ ගතිය නිසා මම මේකට යෝගට් එකතු කරලා නැවුම් කිරි ටිකක් එකතු කරනවා. ඕගොල්ලන්ට පුළුවන් යෝගට් නැතුව නැවුම් කිරි විතරක් එකතු කරලා හදා ගන්නත් ඕගොල්ලන්ට කැමති විදිහට. ඉතින් මේ තියෙන්නේ අපි අන්නසි එකෙන් හදාගත්ත බීම එක. මේ තියෙන්නේ දෙවෙනි එක. දෙවෙනි එකට මම එකතු කරගන්නවා කොමඩු. කොමඩු එකේ පැන් රස ගතිය ටිකක් අඩු නිසා මම මේකටත් යෝගට් හැන්දක් දෙකක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් හොඳ පැන් රස කොමඩු එකක් ගන්නව නම් කිසිම දෙයක් යෝගට් එකතු කරන්න අවශ්‍ය නැහැ. වතුර ටිකක් වුණත් එකතු කරන්න පුළුවන්. මම මේකට නැවුම් කිරි ටිකක් එකතු කරනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් දෙහි බින්දු කීපයක් එකතු කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි කොමඩු වලින් හදාගත්ත බීම එක. ඊට පස්සේ මම හදා ගන්නවා කිවි. ඕගොල්ලන්ට කිවි නැත්නම් වෙනත් පළතුරු වර්ග ගන්න පුළුවන්. මම මේකට එකතු කරනවා දොඩම් බෑවක ඉස්ම. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහටම අඹ වලින්, ගස් ලබු වලින් ඒ වගේ පළතුරු වර්ග ඕගොල්ලන්ට තියෙන එකක් එකතු කරගන්න. මම මේ පැණි ටිකක් එකතු කරේ කිවි එකේ ටිකක් පැන් රස ගතිය අඩු නිසා එකතු කරනවා. මේ පැන් ටිකක් එකතු කරලා වතුර ටිකක් එකතු කරලා තමයි මම මේ බීම එක හදාගත්තේ. ඕගොල්ලන්ට පුළුවන් මේකටත් අවශ්‍ය නම් වතුර වෙනුවට කිරි එකතු කරන්න. ඊට පස්සේ කෙසෙල් වලින් ඕගොල්ලන් බබාට දෙන ඕනම කෙසෙල් එකක් ගන්න පුළුවන්. මම මේකට කෙසෙල් එකතු කරලා මේකට නැවුම් කිරි. ඊට පස්සේ මී පැණි ටිකක් එකතු කරගන්නවා. මී පැණි අවශ්‍යම නැහැ. ඕගොල්ලන්ට තියෙනවා නම් එකතු කරගන්න. මේකටත් අවශ්‍ය නම් දෙහි බින්දු දෙකක් විතර එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි කෙසෙල් වලින් හදාගත්ත බීම එක. ඊට පස්සේ අවසාන එක අලිගට පෙර. අලිගට පෙරයකට මම අයිස්ක්‍රීම් එකතු කරනවා. මොකද අලිගට පෙර එකේ පැන් රස ගතිය අඩු නිසා අයිස්ක්‍රීම් වලින් මම පැන් රස ගතිය ගන්නවා. ඊට පස්සේ වතුර ටිකක් එකතු කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේකටත් අවශ්‍ය නම් නැවුම් කිරි ටිකක් එකතු කරන්න. මන් දෙහි ඉස්ම ටිකක් එකතු කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත අලිගට පෙර වලින් බීම එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ වෙනත් පළතුරු වර්ග වලින් ඕගොල්ලන්ට තියෙන මේ විදිහට වෙනස් කරලා හදාගන්න. ඒ වගේම තමයි මාස 6 ඉඳන් බබාලට දෙන්න පුළුවන් මේ වගේ පළතුරු බීම එකක්. ඕගොල්ලන් නැවුම් කිරි එකතු කරගන්න නැතුව ඒ වෙනුවට වතුර ටිකක් එකතු කරලා එහෙම නැත්නම් බබාට පිටි කිරි එකක් දෙනවා නම් ඒකෙන් ටිකක් එකතු කරලා හදන්න පුළුවන්. ඒ වගේම යෝගට් අපි මාස 6 ඉඳන් බබාලට දෙනවා නම් යෝගට් එකතු කරලා හදන්න පුළුවන්. ඉතින් මේ විදිහට බබාගේ වයස අනුව බබාට දෙන දේවල් එකතු කරලා ඕගොල්ලන්ට පුළුවන් හදාගන්න. මේ හැම බීම එකකටම ඕගොල්ලන්ට පුළුවන් දෙහි බින්දු දෙක තුනක් එකතු කරගන්න. එතකොට හොඳයි බබාලා තවත් ආස වෙනවා. ඉතින් ඕගොල්ලන් මේ විදිහට හදලා බලන්න. මොකද දැන් අපිට ඉස්සරහට එන්නේ ගොඩක් රස්නේ කාලයක්. ඉතින් ඒ කාලෙට බබාලා කන්න ගොඩක් අකමැති වෙන නිසා මම මේ වගේ බීම වර්ග ඒගොල්ලන්ට වැඩිපුර හදලා දෙනවා. එහෙනම් ඕගොල්ලොනුත් හදලා බලන්න.